කොහොමද? ඇයි ප්‍රින්සිපල් සර්? මොකෝ නිකන් උඹ හොරෙන් හොරෙන් එන්නේ? හොරෙන් ආවේ නෑ සර්. හොරෙන් ආව නම් ටොයිලට් එකේ පිටිපස්සේ ඉතින් තාප්පෙන් පනිනවනේ. වෙනදට නම් එන්නේ එහෙම තමයි. අද විනය භාර සර් ටොයිලට් එක ගාව. ඉතින් මං වෙනසකටත් එක්ක ඉස්සරෙන් ආවා. ඒකයි පොඩි බයක් ආවේ. නොදකින් කාලකන්ණියා. එක කිව්ව කැත. ඒ වුණාට මට උඹ ටිකක් සැකයි. පොඩ්ඩක් බෑග් එක ඇරලා පෙන්නන්න. ඕනේ නෑනේ සර්. මේකේ තියෙන ඉතින් පොත් විතරයි බලන්න දෙයක් නෑනේ. ඕන නම් මගේ කෑම පෙට්ටිය ඇති. කෑම පෙට්ටිය? මෙන්න මේ ගනි බෑග් එක. මං කිව්වනේ සර් මේකේ මොකුත් නෑ කියලා. නැති වෙන්න බෑ. මොකක් හරි හොරයක් තියෙනවා තෝ ගාව. තෝ කලිසම අස්සේ මොනවා හරි ගහන්න ඉන්නේ. පෙන්නපන්. අනේ නෑ සර්. කලිසම අස්සේ මං මොනවා ගහගන්නද? මුකුත් නෑ. නැති වෙන්න විදිහක් නෑ. පෙන්නපන් පෙන්නපන්. අනේ නෑ සර් මුකුත් නෑ. කලිසම අස්සේ බලන්න එපා සර්. ලැජ්ජයි සර්. හිටන් අරන්. කිව්වනේ සර් බලන්න එපා කියලා. බය වුණා නේ. බය? යකෝ ඉස්කෝලේදී යටට ඇඳන් වරේ. තුනයි තියෙන්නේ සර්. වැඩේ කියන්නේ තුනම තෙතයි. පලයන් තියෙන්නේ..